Hello guys. ඔන්න මම අදත් ගෙනාවා සුපිරිම සුපිරි ෆයිල් ටිකක්. ඉතින් ඔක්කොටම කලින් කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි subscribe 5000 සම්පූර්ණ වුණා. ඉතින් මට කියන්න වචන නෑ. උදව් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. කියන්න දේවල් නෑ. ඒකේ සතුටට ෆයිල් සෙට් එකක් ගෙනාවා. ගිහින් බලමු ඒ මොනවාද කියලා. පළවෙනි ෆයිල් එක තමයි වෝල් එක අනිත් පැත්තට ගහන සීන් එකේ ෆයිල් එකක්. මේක ඉතින් අපිට විතරයි පෙන්නේ. වෙනසකටත් එක්ක තමයි මේ ෆයිල් එක ගෙනාවේ. ඔයාලා කැමති නම් දාලා බලන්න. ඉතින් ඒ ෆයිල් එක වැටෙන්නේ මෙන්න මේ වෝල් ස්කින් එකට. ඉතින් තව එකක්. මේ ෆයිල් එක තියෙන්නේ Free Fire normal එකට විතරයි. අපි මැච් එකකින් බලමු. ඊළඟ එක ෆිස්ට් ස්කින් ෆයිල් එකක්. මේක ගේම් දෙකටම තියෙනවා. ඉතින් මේක වැටෙන්නේ මේ ඉග්නස් කැරක්ටර් එකට. ඊළඟට තියෙන්නේ මෙන්න මේ ලබි ඇනිමේෂන් එක. මේක ගේම් දෙකටම තියෙනවා. ඉතින් ඒක වැටෙන්නේ මෙන්න මේ ඉමෝට් එකට. ඊළඟට මෙන්න මේ අලුත් එමෝට් එක. මේකත් ගේම් දෙකටම තියෙනවා. ඒක වැටෙන්නේ මෙන්න මේ BR rank heroic emote එකට. ඊළඟට මෙන්න මේ Naruto event එකට ආපු MP40 gun skin එක. මේ ෆයිල් එක තියෙන්නේ Free Fire normal එකට විතරයි. ඒක වැටෙන්නේ මෙන්න මේ නිල් පාට ස්කින් එකට. ඊළඟට මෙන්න මේ කැරක්ටර්ස්ලා හතර දෙනාට කිට් හතරක් තියෙන ෆයිල් එක. මේ ෆයිල් එකත් තියෙන්නේ Free Fire normal එකට විතරයි. වැටෙන කැරක්ටර්ස්ලා මෙන්න මේ අය. ඊළඟට මෙන්න මේ ෆයිල් එකත් කැරක්ටර් කෙනෙක් තමයි වැටෙන්නේ. ඒකේ 6 ෂොටි ඉවෝ ගන් එකේ ඉමෝට් එක තියෙනවා. ඒකේ පේන්න ඕනාලා 6 ෂොටි ඉවෝ ගන් එක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් ඔය ෆයිල් ටික තමයි අද ගෙනාවේ. ඔක්කොම ෆයිල් වැඩ. මේ ෆයිල් හැක් පුල් වෙන්නේ නැති විදිහට පාවිච්චි කරන්න මෙහෙමයි. ඔයාලා ෆයිල් දාලා ගේම් එක ඇති වෙනකන් සෙල්ලම් කරලා ගේම් එකෙන් අයින් වෙන්න යද්දි ඔයාලගේ ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වෙන්න. ආයි ගේම් එකට යද්දි ලොග් වෙන්න. ඒ විදිහට කරොත් අවුලක් නැතුව මේ ෆයිල් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.